Welcome back to Journey with Shah channel. ඉතින් ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා අලුත් අවුරුද්දේ channel එකත් එක්ක එකතු වෙන තවත් වීඩියෝ එකක්. අද අපි ඇවිල්ලා ඉන්නේ Huka Falls වලට. ඔයගොල්ලෝ පේන ඇති මේ පැත්තෙත් ඒ වගේම පැත්තේ ලස්සන නිල් පාට දියැල්ල පේනවා ඇති. අද අපි යනවා Taupo and Rotorua trip එකක්. ඉතින් මම හිතුවා ඔයගොල්ලොත් එක්ක එක share කර ගන්න ඕනේ. ඉතින් Huka Falls තමයි ඇවිල්ලා ඉන්නේ. දැන් පේනවා ඇති ඔයගොල්ලොන්ට එකතු වෙලා ඉන්න කොහොමද අපේ ට්‍රිප් එක වෙන්නේ කියලා බලන්න. ඒ වගේම නිව්සීලන්ත වල දැකලා නැති දේවල් කීපයක් ඔයගොල්ලොත් එක්ක අද ෂෙයා කරගන්න කියලා ඉන්නවා. එහෙනම් බලමු කොහොමද අපේ ට්‍රිප් එක වෙන්නේ කියලා. මෙතන ජෙට් බෝට් එකක් එහෙම එනවා. දැන් මේ අද අපි මේ උදේ 7යි ගානට මෙතනට ආවේ. අපි ගෙදරින් පාන්දර ආවා. ඒ හින්දා මෙතන දැන් නැහැ. නමුත් දවල් ආවොත් ඔයගොල්ලෝන්ට බලා ගන්න පුළුවන්. මෙතන තියෙන අනිවාර්යෙන් කරන්න ඕන එක තාම අපිට chance එකක් හම්බුනේ. ස්පෙෂලි බබාලා ඉන්නකොට ටිකක් අමාරුයි. හේදෙනව දාන්න තැනක් හොන්නත් එපේ. නැත්තම් වෙලා තිබුණොත් කරන්න ඕනේ. එකතු වෙලා ඉන්න ඔයගොල්ලන්ට හැමදේම අද මේ channel එකෙන් අරගෙන එනවා මේ අපි යන trip එකේ. අපි දැන් ඉන්නේ කොහෙද? Huka Falls. Huka Falls ඉන්නේ මේ මෙතන ඕක්ලන්ඩ් ඉඳලා සාමාන්‍ය කිලෝමීටර් 250ක් විතරනේ. 250ක් විතර තියෙනවා. පැය 2මාරක් 3කට කිට්ටුයි. ඉතින් මෙතන ඉඳලා රොටරුවා වලට ළඟයි. ඉතින් අපි ඊට පස්සේ රොටරුවා යන්න තමයි බලාගෙන ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තමයි ඇත්තටම falls එක වැටෙන්නේ. අර හරියෙන් අර entrance එක තිබුණාට පේනවා මෙතන ඉතින් තමයි ලස්සන ෆෝල් එක වැටෙන්නේ. ඉතින් තව චුට්ටක් හඩ ගිහලා පෙන්නන්න. river. ඉතින් නිව්සීලන්ත සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ ෆෝල් එකක් තමයි ෆෝල්ස් කියලා කියන්නේ. ඉතින් මෙතනට ගොඩාක් කට්ටිය එනවා. අපි මේ උදේ ගියපු හින්දා තමයි එච්චර සෙනග හිටියේ නැත්නම් නමුත් අපි ගිහිල්ලා විනාඩි 10ක් 20ක් විතර යද්දි බස් දෙකකින් කට්ටිය ආවා. ඉතින් මේක ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක්. අනිවාර්යෙන් හැමෝම බලන්න ඉන්න තැනක්. ස්පෙෂලි ටවුපෝ රොටරුවා වගේ යනවා නම් අනිවාර්යෙන් බලලා යන තැනක්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ ජෙට් බෝට් රයිඩ්ස් තියෙනවා. අපි දැන් මේක ටික වෙලා බැලුවා. දැන් යනවා වාහනේට ගිහලා මොකද අපිට බුකින් එකක් තියෙනවා 11ට තව තැනක. yes. ඉතින් 11ට තව තැනක බුකින් එකක් තියෙන එතනට යන්න ඕනේ. ගිහිල්ලා කියන්නම් කොහෙටද යන්නේ කියලා. එකතු වෙලා ඉන්න. අරගොල්ලන්ගේ පානුත් ගන්නන්නේ. අපි දැන් නැවැත්තුවා බ්‍රෙක්ෆාස්ට් වලට. අපි හැබැයි වාහනේදී කෑවා. ඉතින් චුට්ටක් රෙස්ට් එකේ ඉඳලා මොකද ඊළඟ එක අපිට තියෙන්නේ 11ට. දැන් වෙලාව 9යි. ඉතින් වෙලා තියෙන හින්දා කට්ටියත් එක්ක පොඩ්ඩක් ඉඳලා යන්න කියලා තමයි බැලුවේ. ඕක අතේ තියන් ඉඳලා වැඩක් නැහැ. සැර නැති පාන් ಜಾති දෙකයි. සැර නැද්ද ඒ සැර එක? සැර නෑලු වෙන. සෙට් කනවද? නෑ දඟලන්න එපා ඒක. ජෙලි ඒ ආකන්. කනවද ජෙලි එක? නෑ? You want some? You want this? Jelly? No? ඉතින් දැන් අපේ ෆැමිලි එකේ කට්ටියත් එක්ක එකතු වෙලා බ්‍රෙක්ෆාස්ට් ගන්න යන්නේ. බ්‍රෙක්ෆාස්ට් කිව්වට ඉතින් දැන් වෙලාව 9යි. ඊට පස්සේ අපි 11ට තව තැනකට මං කිව්වනේ යන්න ඕනේ කියලා. ඉතින් කට්ටියත් එක්ක එකතු වෙලා මේ කාලයකට පස්සේ තමයි අපි ට්‍රිප් එකක් යන්නේ. ස්පෙෂලි ලංකාවේ ඉන්නවා නම් අපි හැම අවුරුද්දෙම අප්‍රේල් නුවරඑළිය දෙසැම්බර් එතකොට අනුරාධපුරයේ හරි සීගිරි ඔය පැතිවලට අනිවාර්යෙන් යනවා. ඉතින් මෙහෙට ආවත් හරි ඒ chance එක සෑහෙන්න මිස් වුණා. ලංකාවේ ඉන්න ස්පෙෂලි අපේ අම්මලාගේ පැත්තේ ඇත් එක්ක අපි අනිවාර්යෙන් අවුරුද්දට දෙපාරක් ට්‍රිප් එකක් යනවා. කට්ටියත් එක්ක බස් එකක් අරගෙන. ඉතින්
දැන් කට්ටිය එක එක රටවල් වල ළමයි ලොකු වෙලා ඉතින් ඒගොල්ලෝ එක එක රටවල් වල සමහර අය ලංකාවේ ඉතින් ඔය හේතු හින්දා ඉතින් හරි අමාරුයි දැන් කට්ටිය ඔක්කොම එකතු කරලා ට්‍රිප් එකක් යන නමුත් හරි සතුටුයි කියන්න මේ පාර මෙහිම හරි අපි කට්ටිය තුනක් ඒ කියන්නේ අම්මයි අම්මගේ නංගි අම්මගේ අක්කයි තුන් දෙනෙක් හරි එකතු වෙලා මේ වගේ ට්‍රිප් එකක් යන්න හම්බෙච්ච එක ගැන මොකද ආයි අපිට දන්නේ නැහැ කොයි වගේ කාලයකට මෙහෙම දෙයක් ඕගනයිස් කරන්න පුළුවන් වේද කියලා. ඉතින් තව කට්ටියක් ලංකාවේ ඉන්නවා. ඉතින් UK වල ඉන්නවා. ඉතින් බලාපොරොත්තුවක් තියෙනවා හැමෝත් එක්කම එකතු වෙලා කවදා හරි ඉස්සර ගියා වගේ ට්‍රිප් එකක් යන්න හම්බ වෙයි කියලා. ඉතින් මම දන්නවා ඕගොල්ලොත් ලංකාවේ ඉන්න අය ලංකාවේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක හරි අමාරු ට්‍රිප් එකක් ඕගනයිස් කරනවා කියන එකත්. නමුත් අපි ඒ ඉස්සර ඒ මතකයන් එක්ක තවමත් අදටත් ඒව අලුත් කර ඒවත් එක ජීවත් වෙනවා. දැන් මේ ට්‍රිප් එක යනකොටත් අපි ඉස්සර ගිය තැන් ඒ කාපු බීපුව මතක් කර තමයි ගියේ. ඉතින් thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. කමෙන්ට් එකක් දාන්න මොකද හිතුනේ කියලා. අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එකත් subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකදී හම්බෙමු.